අඩු මේ කවද්ද වෙඩින්න කියහන්කෝ මොන වෙඩින්ද බං? ඇයි මචං උඹේ වෙඩින්න එක මොන වෙඩින්ද බං? ඒ මගුලක් දැන් නෑ. ඒ මොකද මචං ඒ කෙල්ල බූට් එකක් තිබ්බද? ඔව් බං. මං හිතන්නේ ඒකිට මගේ රූපේ සෙට් නෑ. වයසට වඩා වයස් පෙනුම පේනවනේ ඉතින්. තාත්තේ පෑදිලයි කියහන්කෝ. අඩේ බම් මේ එහෙම මානසිකව වැටෙන්න ඕනේ නෑ හොඳේ. ඕකට නියම විසඳුමක් තියෙනවා. ඒ මොකද්ද මචං ඒ? කේෂ ට්‍රාන්ස්ප්ලාන්ට් ප්‍රයිවට් ලිමිටඩ් බත්තර මුල්ල. කේෂ ට්‍රාන්ස්ප්ලාන්ට් ප්‍රයිවට් ලිමිටඩ් බත්තර මුල්ල. මේ ලංකාවේ හොඳම කෙස් සිටුවන ආයතනය. ලෝකේ හොඳම කෙස් සිටුවන තුර්කි සපායා තාක්ෂණය තමයි එතන භාවිතා කරන්නේ. හිටවන කෙස් වලටත් මචං ජීවිත කාලෙටම වග කියනවයි කියහන්කෝ. අනික මචං කිසිම වේදනාවක් නෑ. හරිද? ෂේප් එකේ ගානට වැඩේ කරලා දෙනවා. අඩේ උඹට ෂුවර්ද මචං එතකොට එතනින් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන් කියලා අපිට? 100ට 200ක් ෂුවර් මචං. මොකද එතන රජයේ සුදුසුකම්ලත් වෛද්‍යවරයෙකුගේ විශේෂ අධීක්ෂණය යටතේ තමයි කෙස් සිටුවීම සිදු වෙන්නේ. අනික මචං ලංකාවට මුලින්ම කෙස් සිටුවීම හඳුන්වා දුන්නෙත් මේ ආයතනයේ කියහන්කෝ. දැනට අවුරුදු 16ක්ම එකම ස්ථානයේ තමයි පවත්වාගෙනත් යන්නේ. උඹ නම් දෙයියෙක් නෙවෙයි ඔය දේවාලයක්. ඉතා විශ්වාසයෙන් හා වගකීමෙන් යුතුව ඔබගේ හිස කෙස් සිටුවා ගැනීමට දැන්ම පැමිණෙන්න. කේෂ ට්‍රාන්ස්ප්ලාන්ට් ප්‍රයිවට් ලිමිටඩ් බත්තර මුල්ල. කේෂ ට්‍රාන්ස්ප්ලාන්ට් ප්‍රයිවට් ලිමිටඩ් බත්තර මුල්ල. දැන්මම තන්න 071 064 71 92